Hello everyone. ඔයාට මේ පාඩමින් මං කියලා දෙන්න සූදානම් වෙන්නේ rent කියන වචනය ක්‍රියාපදයක් සී කොහොමද අපි එදිනෙදා කතා බහේදී හරියටම පාවිච්චි කරන්න කියලා. rent කියන වචනය නාමපදයක් සී අපි භාවිතා කරනවා කුලිය බද්ද කියන අර්ථය ලබා ගැනීම සඳහා. කුලිය බද්ද කියන අර්ථය ලබා ගැනීම සඳහා. නමුත් අද දවසේ මේ පාඩමින් මම වාට කියලා දෙන්නේ rent කියන වචනය ක්‍රියාපදයක් සී හරියටම කොහොමද පාවිච්චි කරන්න කියලා. ක්‍රියාපදයක් සී මේක අපි පාවිච්චි කරන්නේ කුලියට දෙනවා කුලියට ගන්නවා. කුලියට දෙනවා කුලියට ගන්නවා යන දෙආර්ථය සඳහාම අපි මේක පාවිච්චි කරනවා. ඔන්න ඔයාට දැන් ගැටලුවක් මතුවෙනවා. අපි දැන් කොහොමද ඒක හොයාගන්නේ වාක්‍යයක් තුලදී? කුලියට ගන්නවා කියලා දෙතන තියෙන්නේ කුලියට දෙනවාද කියලා? අන්න හොඳ සාධාරණ ප්‍රශ්නයක්. අන්න ඒක විසඳලා දෙන්නයි මේ සූදානම. හරිම ලේසි මෙන්න මේ ක්‍රමය මින් ඉදිරියට අනුගමනය කරන්න. මම නිවසක් කුලියට දුන්නා මගේ යහළුවෙකුට. මම නිවසක් කුලියට දුන්නා මගේ යහළුවෙකුට. I rented a house to a friend of mine. I rented මම කුලියට දුන්නා. ඔන්න ඊට පස්සේ අපි මොකක්ද දුන්නේ කියලා කියනවා. I rented a house. නිවසක්. නිවසක් කුලියට දුන්නා. I rented a house. කාටද දුන්නේ? අන්න එතනදී අපි preposition එකක් පාවිච්චි කරනවා to කියලා. හොඳින් මතක තියාගන්න අපි මෙතනදී භාවිතා කරන්නේ to කියන නිපාතය. preposition එක. I rented a house to. අන්න දුන්න කෙනා කාටද කියලා කියනවා. කාටද මේක අපි දුන්නේ කියලා කියනවා. To a friend of mine. මගේ යහළුවෙකුට. ඔන්න දැන් වාක්‍ය නිර්මාණයට අවශ්‍ය කරන සියලුම වචන මෙතන තියෙනවා. ඊට පස්සේ අපි මේ වාක්‍ය මේ විදිහට කියනවා. I rented the house to a friend of mine. මම නිවසක් කුලියට දුන්නා මගේ යහළුවෙකුට. ඔන්න එහෙමනම් දැන් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ වාක්‍ය කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මම යහළුවෙකුගෙන් නිවසක් කුලියට ගත්තා. මම යහළුවෙකුගෙන් නිවසක් කුලියට ගත්තා. I rented the house from. මතකනේ අන්න එතනින් තමයි මේ කතාව වෙනස් වෙන්නේ. නිපාත පදයෙන්. I rented the house from a friend of mine. From a friend of mine. එකපාරේ කියාගන්න බැරි අය ওই විදිහට වචන කඩලා ඉගෙන ගන්න. නමුත් මතක තියාගන්න ඕනේ අවසානයේදී ඔයා මේක ලස්සනට කියන්න ඕනේ. එතකොට ඔයා මෙහෙම පාඩම් කරගන්න ඕනේ. මගේ යහළුවෙකුගෙන් from a friend of mine. මේ විදිහටයි කියන්න ඕනේ. From a friend of mine. From a friend of mine. I rented the house from a friend of mine. මම නිවසක් කුලියට ගත්තා මගේ යහළුවෙකුගෙන්. එහෙනම් අපි අවසාන වශයෙන් මේ වාක්‍ය දෙක නැවතත් එක වතාවක් බලමු. I rented the house to a friend of mine. I rented the house to a friend of mine. මම යහළුවෙකුට නිවසක් කුලියට දුන්නා. I rented the house from a friend of mine. මම යහළුවෙකුගෙන් නිවසක් කුලියට ගත්තා. එහෙමනම් කුලියට දෙනවා කුලියට ගන්නවා. කුලියට දුන්නා කුලියට ගත්තා. මේ සියල්ල තීන්දුව වෙන්නේ අපි වාක්‍ය තුල යොදන preposition එක අනුව බව ඔයාට දැන් හොඳින් තේරුම් ගන්න පුළුවන්. එහෙමනම් මෙන්න මේ විදිහට ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් සමන්යාපා YouTube channel එක subscribe කරලා තියාගන්න ඕනේ. ඒත් එක්කම ඔයා කැමති නම් මගේ ඉංග්‍රීසි පන්ති වලට සම්බන්ධ වෙන්න. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් විදිහට ඔන්ලයින් ක්‍රමයට ඉගෙන ගන්න පුළුවන්. එහෙම නැත්නම් ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකත් ක්‍රම දෙකකට තියෙනවා.
සාමාන්‍ය ටියුෂන් ක්ලාස් එකක් විදිහටත් ඔයාට නවාතැන්ගෙන දින 21ක් දින 25ක් එහෙම නැත්නම් මාසයක් හෝ මාසෙකමාරක් ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා. මේ හැමදේම ඔයාට ලැබෙනවා විශේෂ දැනුම් සම්භාරයක් වගේම අති විශේෂ වූ පුහුණුවක්. මේ පුහුණුව ලැබෙන්නේ ඉංග්‍රීසි කතා කරන්න. පුහුණුවකින් තොරව ලබා ගන්න දැනුමින් ඇති ප්‍රයෝජන අල්ප බව වර්තමානයේ වෙන විට ඔයාලා සියලු දෙනාටම තේරුම් ගන්න පුළුවන්. ඉංග්‍රීසි දැනුම තිබුණට මදි අපිට පුළුවන් වෙන්න ඕනේ ඉංග්‍රීසි භාෂාව හොඳින් කතා කරන්න. ඉංග්‍රීසි භාෂාව හොඳින් කතා කරන්න නම් ඔයාට පුහුණුව අත්‍යවශ්‍ය වෙනවා. පුහුණුව හොඳින් ලබා ගන්න නම් ශිෂ්‍ය සංඛ්‍යාව පන්තියක අවම වෙන්න ඕනේ අඩු වෙන්න ඕනේ. විශාල ශිෂ්‍ය සංඛ්‍යාවක් එක්ක මේ දේ හොඳට කරන්න පුළුවන් කියලා හිතනවා නම් ඒ ඔයා දකින සැබෑ නොවන සිහිනයක්. ඔයාම කල්පනා කරලා බලන්න. හැම වෙලාවෙම පිරිස අඩු පන්තියකට සම්බන්ධ වෙලා හැම මොහොතකම නිසි මඟ පෙන්වීම යටතේ පුහුණු වෙන්න ඉගෙන ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි කතා කිරීම ඉතාම හොඳින් පුහුණු වෙන්න කැමති නම් ජීවිතේ සැබවින්ම වෙනස් කරගන්න කැමති නම් ඔයා දැන්ම 071 011 22 62ට WhatsApp voice message එකක් යොමු කරන්න. එhmenan නැවතත් වටිනා පාඩමකින් හමුවීමේ බලාපොරොත්තු වෙන්න මම ඔබෙන් සමු ගන්නවා. So thank you very much. Bye for now.